අපි හැමෝම කන්න ආස තවත් කෑමක් මම පෙන්නන්න යන්නේ. මම නම් මේකට ගොඩක් ආසයි. ඕන වෙලාවක චයිනීස් රෙස්ටෝරන්ට් එකකට ගියොත් මම මේක ඕඩර් කරනවාමයි. එළියට ගිහිල්ලා කන්න බැරි වෙලාවට ගෙදරදී ලේසියෙන් හදාගන්නේ කොහොමද කියලා බලන්න කියලා hot butter cuttlefish එක. අපිට මේකට දැල් ඕන වෙනවා. පාන් පිටි, corn flour, සීනි ටිකක්, chili paste, ලුණු, soy sauce, තෙල් ටිකක්, butter, ලුණු කොළයි, මාළු මිරිස්සුයි. බිත්තර සුදු මදයක් කඩලා ඕනේ. මේ තියෙන්නේ දැල්ලා සුද්ධ නොකරපු. මේක මෙහෙම අපි ඉස්සෙල්ලම මේ ඔළුවේ ඉඳන් මෙහෙම ඇදලා මේක කලව ගන්න ඕන ඇතුලේ මේ බඩ වැලවි ඔක්කොමත් එක්ක. ඊට පස්සේ තව මේක ඇතුලේ තියෙනවා මෙහෙම පොඩි නිකන් ප්ලාස්ටික් කූරක් වගේ එකක්. ඒකත් ඇදලා එළියට ගන්න ඕන. කළා මේ ඇතුළ ඔක්කොම සුද්ධ කරන්න ඕන. දැන් ඔයගොල්ලන්ට පේනවා මේක නිකන් රෝස පාට සිවියක් වගේ තියෙනවා. මේක කන්න බැරි කමක් නැහැ. නමුත් මේක ඇත්තට සුද්ධ කරන්න ඕනේ. එක්කෝ මෙහෙම අතෙන් කොහොම හරි මේක පොඩ්ඩක් සූරලා අරගෙන මෙහෙම ගලවන්න පුළුවන්. එහෙම නැත්නම් මේකේ ටිෂු එකක් හරි ටවල් එකක් අරගෙන මේක මෙහෙම ඇද්දාම ඉබේම ඉක්මනට ලේසියෙන් සුද්ධ කරගන්න පුළුවන්. මේ තියෙන්නේ සුද්ධ කරපු දැල්ලා. දැන් මේ සුද්ධ කරගත්ත දැල්ලා අපි එක පැත්තකින් මෙහෙම පලනවා. කළා මේක දිග අරගන්න මේ විදිහට. මේක ආයි මෙහෙම දෙකට කපන්න. කළා මේක කොටු කොටු කපා ගන්න. මේ ඇවිල්ලා එක විදිහක් මේක කරන. අපි අර දකින්නවා රෙස්ටෝරන්ට් එකේ නිකන් මෙහෙම ඇකිලිලා ලස්සනට කට් තියෙනවා. ඒක කරන්නේ මේක මෙහෙම ලාවට පිහියල්ලලා මෙහෙම ඇන්ගල් එකකට නිකන් අර ලැටිස් එක වගේ කපා ගන්නවා. මේ පැත්තට එකපාරයි මේ පැත්තට එකපාරයි. තද කරන්න එපා පිහිය. දැල්ල කෑල්ල වෙන් වෙලා යන්නේ නැහැ. මේ වගේ නිකන් පොඩ්ඩක් ලාවට උඩින් පේන්න විතරයි. මේක බැදෙද්දි මෙහෙම ඇද්දි ගෑරෙනවා. මේ දැල්ලා මේක ඉස්සෙල්ලා වගේ දෙකට කපන්න බලා ගන්න නැහැ. මෙහෙම ටිකක් ඝනකමට මුදු කපා ගන්න. කළා මේ රින්ග්ස් වල එක පැත්තක් විතරක් ස්ලිට්ස් දාගන්න. මේ විදිහට. ඔයගොල්ලෝ කැමති විදිහකට ඒක කපා ගන්න. මේ විදිහට මේ මුද්දේ මෙහෙම එක පැත්තක විතරක් ස්ලිට්ස් කපා ගන්න මෙහෙම. හරි අපි දැන් දැල්ලෝ ටික කපාගෙන තියෙන්නේ. මම ඒ අතරදී දැන් තියෙන්නේ ඒක බැද ගන්න. ඉස්සෙල්ලම මම ලිප පත්තු කරන්නම්. කළා මේක අපි එග් වයිට් එකේ ගාගෙන ඊට පස්සේ corn flour පිටි මික්ස් එකක දාලා තවරගෙන ඊට පස්සේ බැද ගන්න. පිටි corn flour භාගේ ගන්න. මේකෙන් හැඳි දෙකයි corn flour හැඳි දෙකයි. මේ දැල්ලෝ එකට ලුණු ටිකක් දාගන්න. තේ හැඳි භාගයක් විතර. මේ බිත්තර සුදු මදේ දවට ගන්න ඉස්සෙල්ලා. හරි මේක මම දාගන්නවා බිත්තර සුදු මදේට. මේක හොඳට බිත්තර සුදු මදේ තවර ගන්න. තෙල් තාච්චිය මතක තියාගන්න තෙල් එක හොඳට රත් වෙලා තියෙන්න ඕන. නැත්නම් ඕනට වැඩිය වතුර උනනවා තැම්බි. දැල්ලෝ ඒ තරම් වෙලා යන්නේ නැහැ බෙදෙන්න. කෑල්ලෙන් කෑල්ල වෙනම මේවා කරගන්න. නැත්තම් වෙන්නේ ගොඩලි වගේ හිටිනවා. මේක හොඳට ඩස්ට් කරගෙන වෙන භාජනයකට දාගන්න. බිත්තර සාරු හොඳට බේරලා ගන්න. මේක බැච් එකෙන් බැච් එක කරන්න ඔක්කොම එකපාරට පිටි දාගන්න එපා. මොකද corn flour වල තවර ගත්තා මේ පිටි මිශ්‍රණය තවර ගත්තාන් පස්සේ ඕනට වැඩිය වෙලා තියන්න එපා බදින්න. ඒක පෙඟිලා ආය අර පිටි ටික උරා ගන්නවා දැල්ලට. හරි අපේ මේ තෙල් තාච්චි රත් වෙලා මේ දාගත්ත ටික අපි බැදගමු.
මේකට වැඩි වෙලා යන්නේ නැහැ. ඒ හින්දා ඉක්මනට වැද ගන්න. හරි. දැන් මේ දැල්ලෝ ටික ඔක්කොම බැදිලා ඉවරයි. ඕනට වැඩි කර වෙන්න ගන්න එපා. ඔයගොල්ලෝ බලන්න සමහරක් අය කියයි මේක මේ පාට මදි කියලා. මේක මේ ඇති මේ පාට. සමහරක් අය අර ලුණු දාද්දි කහ පොඩ්ඩක් දානවා. ඉතින් එතකොට පාට වෙනවා. එහෙම කැමති නම් වැරද්දක් නැහැ. මම කැමති මේක මේ විදියට. හරි. දැන් මේ තාච්චිය අයින් කරගන්න. ඉතුරු ටික හරි ඉක්මනට කරන්න පුළුවන්. පෑන් එකක් තියන්න. ඒ අතරතුරේදී අපි මේ ටික කපා ගමු. මාළු මිරිස් එකක්. ඕනට වැඩිය ගොරෝසු කරන්නත් එපා. ඔයගලන්ට ගොඩක් සැරයි කියලා හිතනවා නම් මේක මැද්දේ ඇට ටික අස් කරා ගන්න. මේ විදිහට මාළු මිරිස් කපනකොට හැන්ඩල් කරනකොට පොඩ්ඩක් පරිස්සමෙන්. මොකද හරි සැරයි. පස්සේ වුණත් ඇඟිලි දනනවා. හැක් එහෙම අල්ලන්න එපා වැරදිලාව. ඕනට වැඩිය හීනියට කපන්නේ නැහැ. මෙහෙම අඟලක විතර කෑලි මේ ලූණු ගෙඩිය හරිය මෙහෙම පොඩ්ඩක් දෙකට තුනට කපන්න. ඕනට වැඩිය ලොකු නම්. හරි. ඒ ටික අපි කපලා ලෑස්ති කරගත්තා. දැන් මේක ඉක්මනට හදන්න තියෙන්නේ. මේකේ ගින්දර ටිකක් වැඩි කරන්න. බටර් මේස හැන්දක් දාගන්න. බටර් එක කර වෙන්නේ නැති වෙන්න තෙල් චුට්ටක් දාගන්න. මේකට ඉඟුරු සුදු ලුණු චොප් කරපු මේස හැන්දක් දාගන්න. chili paste මේස හැන්දක්. මේක ගොඩාක්ම සැරට කැමති නැත්නම් අඩු කරලා දාගන්න. සීනිත් මේස හැන්දක් දානවා. පැදගත්ත දැල්ලෝ ටික දාගන්න. මේකේ හොඳට කෝට් වෙනකම් මික්ස් කරගන්න. ඔයගලන්ට සැර මදි නම් chili paste තව දාගන්න. මේ ටික කපාගත්ත මේක දාගන්න. මේත් එක්කම soy sauce මේස හැන්දක් දාගන්න. මේක හොඳට කෝට් වුණාම ඔක්කොම මේ chili paste උයි එරම මේවා ටික කෝට් වුණාම මේක ලිපෙන් බා ගන්න. වැඩි වෙලා තඹ තියන්න එපා. අර ලුණු කොළ එහෙම පාට වෙනස් වෙනකන්. අපි මේක දැන් ඩිෂ් එකකට සර්ව් කරගමු. ඩිෂ් එක ක්ලීන් කරගන්න. මේ තියන්නේ අපේ hot butter cuttlefish එක. vegetarian කෙනෙක් නම් මේක cuttlefish එක replace කරන්න පුළුවන් mushroom හරි cauliflower එක හරි. මගේ ප්‍රෝග්‍රෑම් එක ඔයගලන්ට ප්‍රයෝජනයක් වුණා නම් like කරන්න, subscribe කරන්න, යාළුවොත් එක්ක share කරන්න.